ෆෝන් එකෙන් TV බලමුද? ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ සනි ටෙක් බ්‍රෝ යූටියුබ් චැනල් එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද අපි ෆෝන් එකෙන් TV බලන්නේ කියලා. ඔයාලා ගෙදර TV එක නැති වෙන්න පුළුවන්. නැත්තම් ඔයා හැමතිස්සෙම බිසි කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ අතේ තියෙන ෆෝන් එකෙන් කොහොමද අපි TV බලන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මං අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න තියෙන්නේ ෆෝන් එකෙන් කොහොමද TV බලන්නේ කියලානේ. ඉතින් TV බලන්නේ අපි පොඩි ඇප්ලිකේෂන් එකක් පාවිච්චි කරලා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයාලා ගොඩක් කට්ටිය දන්න පොපියුලර්, ඒ කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි හෙළකුරු. ඉතින් ඔයාලා කීබෝඩ් එකට එහෙම යූස් කරලා තියෙනවනේ මේක. ඉතින් මේකෙන් අපිට පුළුවන් ලයිව් TV බලන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි මේකෙන් TV බලන්නේ කියලා. හරි, අපි මුලින්ම කරන්න ඕනේ අපි හෙළකුරු ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න Play Store එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන සර්ච් අයිකන් එක දීලා මම සර්ච් බාර් එක සර්ච් කරගන්න හෙළකුරු කියලා. හරි, ඉතින් අපි මෙන්න මේක තමයි ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් මං දැන් ඒක ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා මං මෙතනින් ඕපන් කරගන්නවා. ඉතින් ටික වෙලාවක් යනවා මේක ඕපන් වෙන්න. හරි. මේකේ පොඩි පොඩි ඇඩ්ස් ප්ලේ වෙනවා. හරි. ඉතින් මේ එතන හෙළකුරු ඇප් එකේ ෆීචර්ස් ගොඩක් තියෙනවා. ඉතින් අපි මේකේ යටටම යන්න ඕනේ. ඊට පස්සේ මෙතන එන්ටර්ටේන්මන්ට් යටතේ තියෙනවා මෙතන ලයිව් TV කියලා. අපි ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතනින් පෙන්නනවා පොඩි රූපයක් එක්ක අතේ තියන් TV බලන්න කියලා. ඉතින් අපිට මෙතන තියෙන චැනල් බලන්න පුළුවන්. ඉතින් මං එක චැනල් එකක් තෝරගන්නවා. මම සියත TV එක තෝරගන්නවා. හරි, ඒ වගේ ඇඩ් ප්ලේ වෙනවා මේ ඇප් එකෙන් TV බලන්න ගියාම. ඉතින් අපි තව එකක් ඕපන් කරලා බලමු. අපි හිරු TV එක ඕපන් කරලා බලමු. ඉතින් මෙහෙම තමයි අපි ෆෝන් එකෙන් TV බලන්නේ. කොහොමද වීඩියෝ එක? වීඩියෝ එක හොඳයි නම් දැන්ම දාන වීඩියෝ එකට ලයික් එකක්. ඉතින් ඔයත් සනි ටෙක් බ්‍රෝ YouTube channel එකට අලුත් කෙනෙක් නම් නැත්නම් පහළ තියෙන subscribe button එක තාමත් ක්ලික් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා එහා පැත්තෙන් එන බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියාගන්න. එතකොට මං වීඩියෝ එකක් දාපුවම ඔයාලට නොටිෆිකේෂන් එක මාර්ගෙන් දැනගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් අලුත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු සනි ටෙක් බ්‍රෝ YouTube channel එකෙන්.